ආයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම අද මම ඕගොල්ලන්ට අරන් ආවේ අල බොණ්ඩ. ඉතින් අල බොණ්ඩ කියන්නේ අපි ගොඩාක් අය කන්න කැමති දෙයක්නේ. ඒ වගේම ලීසියෙන් හදා ගන්න පුළුවන්. අද මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම අල ග්‍රෑම් 500ක් විතර අරන් තියනවා. අරගෙන ලුණු ටිකක් දාලා තම්බලා උතු අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ අල ටික පොඩි කරගන්නවා. පොඩි කරගන්නේ ටිකක් කෑලි හිටින විදිහට. ඉතින් මේ විදිහට අල ටික පොඩි කරගත්තට පස්සේ මම ටිකක් සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක් කපා ගත්තා. මේ මිශ්‍රණය ගොඩක් රසට හදා ගන්නකොට තමයි අල බොණ්ඩ එක ගොඩක් රසට එන්නේ. ඉතින් මම එකතු කරන්නේ ලුණුයි සුදු ලුණුයි. ඔයගොල්ලන්ට පුළුවන් කරපිංචා හැම එකතු කරලා ඔයගොල්ලන්ගේ රසට අමු මිරිස් එකතු කරලා කෑලි මිරිස් ඔක්කොම එකතු කරලා මිශ්‍රණය රසට හදා ගන්න. ඉතින් මේ මිශ්‍රණය රසට එනකොට තමයි අල බොණ්ඩ එක ගොඩක් රස. මම අපේ බබාලා දෙන්න කන නිසා අබ චුට්ටක් එකතු කරා තෙල් ටික රත් වෙනකොට ඊට පස්සේ කපාගත්ත ලුණු සුදු ලුණු ටික විතරයි එකතු කළේ. ඊට පස්සේ ලුණු ටිකත් තෙලෙන් චුට්ටක් තැම්බුනහම මම අර පොඩි කරගත්ත අල ටික එකතු කරගන්නවා මේ විදිහට. මම මේ මිශ්‍රණයට රස අනුව ලුණු ඊට පස්සේ 3-5 ඔරිගානෝ ඒ වගේ දේවල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ සැරට චුට්ටක් ගම්මිරිස් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. මම ගම්මිරිස් විතරයි සැරට එකතු කළේ. ඉතින් ඕගොල්ලන්ට කෑලි මිරිස් එහෙම එකතු කරලා මේ මිශ්‍රණය ගොඩාක් රසට හදා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ රසට. ඒ ටික ඔක්කොම එකතු කරලා හොඳට කලවම් කරලා විනාඩි 2-3ක් ලිපින් තියලා තියෙනවා. ඉතින් දැන් මගේ මිශ්‍රණය හරි. මම ඒක ටිකක් නිවෙන්න පැත්තකින් තියලා නිවුණට පස්සේ මම මේ විදිහට බෝල හදන්න ගන්නෙ. මොකද රස්නෙම හදන්න බෑ දන නිසා. මම හදන්නේ මෙන්න මේ වගේ හැන්දකින් සාමාන්‍ය ප්‍රමාණයට චුට්ටක් ලොකුත් නැති, ගොඩක්ම ලොකුත් නැති, පොඩිත් නැති බෝල ටිකක් හදාගන්නේ. ඉතින් මට මේ අල ප්‍රමාණයෙන් හදාගන්න පුළුවන් වුණා බෝල 15ක් 14ක් 15ක් වගේ. ඉතින් මේ තියෙන්නේ ඒ හදාගත්ත බෝල ටික. ඊළඟට අපි අල බොණ්ඩ හදන්න ගොඩාක් හැමෝම වගේ ගන්නේ කඩල පිටිනේ. මම අද අරන් තියෙන්නේ පාම් පිටි මේස හැඳි එකකට රුලම් පිටි මේස හැඳි 3ක් විතර එකතු කරලා තමයි පිටි එක හදාගත්තේ. ඒකට රස අනුව ලුණු චුට්ටක් එකතු කරලා වතුර එකතු කරලා මිශ්‍රණය හදා ගන්නවා. ඉතින් මම කහ එකතු කළේ නැහැ. ඕගොල්ලන්ට කහ පාට අවශ්‍ය නම් කහ එකතු කරන්නත් පුළුවන් මේ මිශ්‍රණයට. ඉතින් මම එකතු කරේ ලුණු චුට්ටක් විතරයි. ඊට පස්සේ මිශ්‍රණය හදාගෙන මම ඒකට බේකින් පවුඩර් තේ හැඳි 4න් එකක් විතර එකතු කරනවා. මේ විදිහට එකතු කරලා විනාඩි 5ක් විතර යනවා කොහොමද තෙල් එක රත් වෙලා. එහෙම නැකම් විනාඩි 5ක් විතර මම පැත්තකින් තියලා තිබ්බා. ඊට පස්සේ මේ විදිහට රත් කරගත්ත තෙල් එකට එක එක බෝලවල මේ මිශ්‍රණය දවටලා බෙද ගන්න තියෙන්නේ. ඉතින් මම මේකේ තෙල් වැහෙන්නම නැති නිසා දෙපැත්ත හරවලා බෙද ගන්නවා. මේ විදිහට.
ඉතින් මේ විදිහට මම අල බොන්න ටික ඔක්කොම බැදගත්තා. මේක මම හැදුවේ වැස්ස වෙලාවට එන පොඩි බඩගින්නකට. ඉතින් මේ තමයි ඒ හදාගත්ත අල බොන්න ටික. ඉතින් මේ තමයි අවසානයේදී හදාගත්ත අල බොන්න ටික. ඉතින් මේ විදිහට තමයි මම අල බොන්න හදන්නේ. ගොඩක් වෙලාවට මම ගොඩක් සැරට හදන්නේ නැහැ බබාලා දෙන්න කන නිසා. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය නම් ඕගොල්ලන්ගේ විදිහට සැර එකතු කරලා හදා ගන්න පුළුවන්.